අද අපි හදන්න යන්නේ mackerel සම්බෝලයක්. මේකට අපිට අවශ්‍ය කරනවා mackerel tin එකක්. මෙතන තියෙනවා ලුණු. මෙතන තියෙනවා ලුණු ගෙඩියක්, මිරිස් අමු මිරිස් ගෙඩි 4ක්, කැලි මිරිස් තේ හැන්දක්, ලුණු තේ හැන්දක්. මම ගිහිල්ලා මේ ටින් මාළු එක කපාගෙන එන්නම් පොඩි කෑලි වලට. දැන් අපි මේ වාජනේට අපේ ලුණු ටික දාගමු. කනවා ගන්න ඕන. දැන් අපේ අමු මිරිස් ටික දාගමු. ඊට පස්සේ අපේ මාළු ටික දාගමු. පස්සේ අපේ ලුණු මිරිස් දාගමු. අපි මේකට දහි ටිකකුත් දාගමු. දහි ටික මිරිස් කරගමු. දැන් අපි මේක හොඳට අනාගමු. මේ තියෙන්නේ අපේ mackerel සම්බෝලේ. ඔයගොල්ලන් අපේ වීඩියෝ වලට කැමති නම් අපේ channel එකට subscribe කරන්න. බොහොම ස්තුතියි.